ඉහළ ගුණාත්මයෙන් යුතු ටොමී ජේසි අඹ පැලයක් ගන්නවා නම් කොහෙන්ද අපි ගන්න ඕන? ඒ ගැන ඔබ දැනුවත්ද? හොඳම පැලයක්, ගුණාත්මයෙන් ඉහළ හොඳම පැලයක් ගන්නවා නම් එල්ලාවල හෝටිකල්චර් පුද්ගලික සමාගමේ ප්‍රධාන පැළ තවානට වෙන්න ඕන. මේ පැළ තවාන භාරව වැඩ කටයුතු කරන සචිනි නිමේෂිකා මෙනවියත් එක්කයි මේ කතා කරන්න හදන්නේ. ආයුබෝවන් සචිනි. අපිට කියන්නකෝ බලන්න, මේ ගොඩාක් ටොමී ජේසි පැළ ගන්න අය ඉන්නවනේ. ඉතින් දැන් මේ වෙලාවේ කොහොමද මේ පැළ ලෑස්තිද? පැළ ලබා දෙන්න පුළුවන්ද? එතකොට වෙනදා වගේ ඇවිල්ලා මේ ඇඩ්වාන්ස් කරලා දවස් ගාණක් ඉන්න ඕනද? ඒ ගැන පොඩි අදහසක් කිව්වොත්. දැනට අපි ළඟ තියෙන පැළ අද වියට සූදානම්. කාටවත් අපේ ඇඩ්වාන්ස් ලිස්ට් එකක ඉන්න ඕනේ නැහැ. මේ වෙලාවේ අපිට පැළව ලබා දෙන්න සුදුසු මට්ටමක තියෙන පැළ තියෙන්නේ. එතකොට ලිස්ට් එකේ ඉන්නේ නැතුව ඕනම කෙනෙක්ට ඇවිල්ලා ඕනම පාරිභෝගිකයෙක්ට ඇවිල්ලා අපෙන් පැළ මේ වෙලාවේ මිලදී ගන්න පුළුවන් විදියට තමයි අපි සූදානම් කරලා තියෙන්නේ. ඔව්, එතකොට මේ දැන් ඔබතුමිය ගාවට ඇවිල්ලා පැළ මිලදී ගන්න අයට මොනවද ලැබෙන දේවල්? අපෙන් පැළ මිලදී ගද්දි අපි පැළයට බිම් සැකසීමේ ඉඳලා ඒක කොහොමද කරගන්නේ කියන එක කියලා දෙනවා. එතකොට ඊට අමතරව අපේ විස්තර පත්‍රිකාවක් තියෙනවා කොහොමද මේ දේවල් කරගන්නේ කියන එක. ඒකත් අපි පැළ ලබා ගන්න අයට ලබා දෙනවා. එතනින් එහාට ගියොත් මේ පැළ හිටවලා ඉවර වෙලා අස්වැන්න නෙළන කාලෙට අපිට අඹ දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මම දැන් පැළ අරන් ගිහින් හිටෙව්වොත් මට මගේ අස්වැන්න මෙහෙට දෙන්න පුළුවන්. ඔව්, අපි මිලදී ගන්න සූදානම්. එතකොට දැන් මට කිව්වා පත්‍රිකාවක් දෙනවා මේ ගැන කියලා දෙනවා කියලා. එතකොට මට ඊට වඩා දැනුමක් ගන්න අවශ්‍ය නම් ඒක කොහොමද මම කරගන්නේ? ඇත්තටම අපේ පුහුණු වැඩසටහන් තියෙනවා. පුහුණු වැඩසටහන් අපි කොටස් කරලා තියෙන්නේ මුලදි මුල් අවුරුදු තුනේ කොහොමද පැළයක් හදාගන්නේ කියන එකයි, අවුරුදු තුනෙන් පස්සේ අස්වැන්න හදන කාලෙට කොහොමද ගහක් නඩත්තු කරගන්නේ කියන එකයි. ඒ පුහුණු වැඩසටහන් වලට අපිත් එක්ක සම්බන්ධ වෙලා තවදුරටත් දැනුමක් ලබා ගන්න පුළුවන්. හරි. ඒ කියන්නේ මෙහෙම පැළයක් විශ්වාසවන්තව, ඒ කියන්නේ මේ ටොමී ජේසි හදපු නිජ බිමෙන්ම ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්. ඒ වගේම තමයි මට පේන විදියට අඹ පැළ මිලදී ගන්න මේ දවස්වල ගොඩාක් අය බලාගෙන ඉන්නවා නම් ප්‍රමාද වෙන්න එපා. ඇවිල්ලා ඕන වෙලාවක පැළ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට දැන් මට මේ පැළයක මිලයි පැළ වැඩි ප්‍රමාණයක් ගන්නවා නම් ඒකට සහනදායී දෙයක් කරනවාද කියන එකත් දැනගන්න කැමතියි. දැනට අපේ පැළයක මිල රුපියල් 400ක් වෙනවා. සාමාන්‍යයෙන් පාරිභෝගිකයෙක් ඇවිල්ලා පැළ 500ක් 1000කට වඩා වැඩි ප්‍රමාණයක් ගන්නවා නම් අපි ඒකට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. හොඳයි. එතකොට ඒ ඩිස්කවුන්ට් එක දෙනවත් එක්කම අර මෙහෙන් සපයන සේවාව නතර වෙනවද? නැහැ. ඒ සේවාව ඒ සේවාව ඒ විදිහටම ලබා දෙනවා. ඉතින් මං හිතන්නේ මේ නරඹන හැමෝටම පැහැදිලි, ඔයගොල්ලන් ටොමී ජේසි වවන්න ඉන්නවා නම් ප්‍රමාද වෙන්න එපා. එන්න එල්ලාවල ගොවිපළට ගන්න පැලයක් හිටවන්න. ඔබේ ආදායම සරු කරගන්න, ඔබේ වගාව හරි විදියට පවත්වාගෙන යන්න..